ගයිස් කොන් වෙන්න බැරි හින්දා අපි ස්ට්‍රීට් ෆුඩ් කන්න ගියා දෙහිවල විලියම් හන්දියේ තියෙන ෆියුෂන් ෆුඩ් කෝට් කියන ෆුඩ් කෝට් එකට. ඉතින් මේකට ගියාම එක එක කෑම ජාති තියෙන කඩවල් ගොඩාක් තියෙනවා, 12ක් 15ක් විතර. ඉතින් බර්ගර්, සබ්මැරීන්ස්, රයිස්, කොත්තු, බාබිකියු අනම් මනම් ජාති ගොඩාක් මේකේ තියෙනවා. ඉතින් අපි නම් ගත්තේ චිකන් පාලණ්ඩි කොත්තුවක් මෙන්න මේ චින් චින් කියන ප්ලේස් එකෙන්. මේ චින් චින් කියන ප්ලේස් එකේ චිකන් පාලණ්ඩි කොත්තුවට අපිට ගියා රුපියල් 1900ක්. ෆුල් කොත්තුව තමයි 1900, නෝමල් පෝෂන් එක 1300යි කියලා කිව්වේ. ඉතින් කෑම එක රෙඩි වුණාම මේක කෑ ගහන්න ගත්තා. ඊට පස්සේ අපි කෑම එක ගෙනාවා. මේක මෙහෙම තමයි තිබ්බේ චිකන් පාලණ්ඩි කොත්තුව. ෆුල් කොත්තුවක් වුණාට මේක පෝෂන් එක ගැන නම් එච්චර සැටිස් වෙන්න බෑ ගයිස්. ඉතාම පොඩි පෝෂන් එකක් දුන්නේ දෙන්නෙක්ට. මේ ඒ වගේම තමයි ගොඩක් පොඩි චිලි පේස්ට් එකක් තමයි අපිට හම්බුනේ. එහෙම කරිස් මොකුත් නැහැ. එහෙම ලොකු ගෝ එකක් තිබ්බේ නැහැ කොත්තුවේ. මේක නයිට් කඩේකින් වගේ ගත්තා නම් ගයිස් ඇත්තටම මේකට වැඩි ලොකු පෝෂන් එකක් හම්බ වෙනවා. හැබැයි ඉතින් අපි සල්ලි දීලා ගත්ත හින්දා කාලා ගෙදර ආවා.